ආයිබෝවන් VS කිචන් තුලින් අද මම අරගෙන ආවේ අල චිප්ස් හදා ගන්න විදිය. අපි බලමු මොනවද අවශ්‍ය කරන ද්‍රව්‍ය කියලා. අපිට අවශ්‍ය වෙනවා අලගිරි දෙකක්, බිත්තරයක්, පාන් පිටි ග්‍රෑම් 150ක්, ගම්මිරිස් කුඩු ස්වල්පයක්, ලුණු කුඩු ස්වල්පයක්, වැද ගැනීමට පොල් තෙල් ටිකක්. මේ විදියට අපි මේක කොටු ආකාරයට කපාගෙන මෙහෙම පෙති පෙති කපා ගන්න. එන්නට මේක සිහින් තික් තීරු කපා ගන්නවා. මේ විදියට පොඩියට සීකට තීරු කපා ගන්න. බිත්තරේ අරගෙන අපි වෙනම භාජනයකට කඩාගෙන මම මේ සඳහා බිත්තර ගෙඩි දෙකක් පාවිච්චි කරනවා. මම ගත්ත ප්‍රමාණය අනුව ඔයාලට එකක් දාලා හදා ගන්න පුළුවන්. මේකට ලුණු තේ හැඳි භාගයක් විතරයි, ගම්බිරිස් කුඩු තේ හැන්දක් විතර, ගම්බිරිස් ටික වැඩියෙන් දාගන්න සැරගතියට එන්න. දාලා හොඳට අපි මේක බිත්තරේ ගහගමු. මේකට දැන් පාන් පිටි ටික ටික එකතු කරලා හොඳට කලවම් කරගන්න. පාන් පිටි ටික හොඳට බිත්තරෙත් එක්ක මිශ්‍ර කරගන්න හොඳට. මම දැන් මේක මේ කපාගත්ත අලයකට දාලා හොඳට අලවල මේ පිටි මිශ්‍රණය තවර ගන්න ඕනේ. මේ විදියට අපි තෙරට දාන්නේ. මේ අල එක එක තීරු තමයි වෙන් කර කර දාන්නේ. ගොඩාක් එකට දාගන්න එපා. මේක රවුම පැහැ වෙනකම් බැද ගන්න. මේක තව බැදලා මදි. මේක හොඳට රවුම පැහැ වෙනකම් බැද ගන්න ඕනේ. දැන් නම් මේ ටික ඇති වගේ. මේක අපි ඉවතට අරගෙන දෙලෙන් බැදලා එළම භාජනයට දාගන්න ඕනේ. අයින් කර ගන්න ඕනේ. අයින් කරන මේකට ලුණු කුඩුයි මිරිස් කුඩුයි කලවම් කරලා මිශ්‍රණයක් හදාගෙන රස්න පිටම අපි මේක දවට ගන්න ඕනේ. මේ විදිහට ටික ටික දාලා මේක හොඳට දවට ගන්න. මේ අල චිප්ස් හදාගන්න විනාඩි 10ක විතර කාලයක් යන්නේ. ඔයාලට හවස තේ වේලකට එහෙම මේක ලේසියෙන් හදාගන්න පුළුවන්. මේ විදිහට හදාගෙන ඔයාලා රස බලන්න. ඒ වගේම මේ වගේ තව වීඩියෝ නරඹන්න ඕන නම් අපේ channel එක subscribe කරන්න.